මම ඔබට සුඛෝපභෝගී බයිසිකල් තුනක් ගැන කියන්නම්. ඒවා ඔබ දුටු විගස ඔබේ මනස ලිටරලි වොව් කියනු ඇත. නමුත් අවසාන එක එය සම්පූර්ණයෙන්ම භයානකයි. නමුත් වීඩියෝව ආරම්භ කිරීමට පෙර ඔබ පිරිමි ළමයෙක් නම් ලයික් කරන්න, ඔබ ගැහැණු ළමයෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අංක 1 BMW බයිසිකලය. මෙය BMW වගේ නිෂ්පාදිත සුඛෝපභෝගී බයිසිකලයකි. එය විස්මයජනක පෙනුමක් ඇති අතර ස්වයංක්‍රීයව පැදවිය හැකි යන්ත්‍ර පද්ධතියක්ද ඇතුළත්. නවීන රූපලාවණ්‍යයක් හා තාක්ෂණය එකට මිශ්‍ර වී ඇත. අංක 2 Custom Made Superbike. මේ බයිසිකල් එක හුඟක් මොඩ් සහිතව නිර්මාණය කරපු සුපිරි බයිසිකලයක්. එහි විවිධ ආලෝකකරණ පද්ධති, ද්විත්ව පසුපස ටයර් සහ විශේෂිත නිර්මාණ රටා ඇති. මෙය පෙනුමෙන්ම වෙනත් බයිසිකල් වලට වඩා විලාසිතාවෙන් ඉහළයි. අංක 3 අවසාන එක. මේක සම්පූර්ණයෙන්ම අමුතු සහ භයානකයි. හතරැස් ටයර්, විශේෂ රෝද සැලසුමක් සහ පැදීමේදී ඔබට විශේෂ අමුතු අත්දැකීමක් ලැබේ. මෙය දැක එකපාරටම ඔබ හිතෙන්න පුළුවන් මේක පදින්න පුළුවන්ද කියා.